තනි වෙන්නට මගේ ලොවේ පුරුදු පාළුවෙන් කියන පදවලින් ආරම්භ වෙන මේ ගීතය මට සුවිශේෂ වන්නේ ආචාර්ය රෝහණ වීරසිංහයන් සංගීතවත් කළ ඒ වගේම අප දෙදෙනාගේම හිතවතෙකු වන කවියෙකු වන බුද්ධදාස ගලප්පත්ති සුමිතුරා ලියු ගීතයක් නිසා තමයි මේ ගීතයේ සුවිශේෂත්වය මා දකින්නේ. ඉතින් මම හිතනවා බොහෝ දෙනෙකුගේ අත්දැකීම තමයි තමාගේ ප්‍රථම ප්‍රේමය කියන එක. ප්‍රථම ප්‍රේමය බොහෝ දෙනෙකුට බහුතරයකට මා හිතන්නේ අහිමි වෙන දෙයක් තමයි ජීවිතේදී. නමුත් ඒ මතකය සදාතනිකව මා හිතනවා රැඳෙන හිතේ නිතරම ගිගුම් දෙන කැළුම් දෙන සිතවිලි බවට පත් වෙලා තියෙනවා ය කියලා අපි අහලා බලමු තනි වෙන්නට මගේ ලොවේ පුරුදු පාළුවෙන් ¡Gracias!